Welcome to eBay channel. eBay lawsuit. Lawsuit කියන්න පුළුවන් eBay court orders කියන්න පුළුවන්. ඉතින් මේ හැම එකටම prepare වෙලා තමයි ඉන්න ඕන. Right. එතකොට අපි මෙච්චර කාලයකට අපි දැකලා තියෙනවා PayPal එකෙන් අපිට එනවා court orders. PayPal එකේ මොනවා හරි sorry ඒ කරන මේ product එකක් කරොත් ඒ කියන්නේ replica එකක් කරොත් fake brand එකක් කරොත් නැත්නම් ඊට අමතරව මොන හරි issue එකක් වුණොත් අපිට order එකක් එනවා මේ court order එකක් PayPal එක through තමයි යුවේ. දැන් එහෙම නෙමෙයි දැන් තමයි time to be vigilant. දැන් තමයි වෙන්න ඕන හොඳම අවස්ථාව තියෙන්නේ හොඳම වෙලාව. ඔය මම හැම වීඩියෝ එකම ගොඩාක් තැන්වල කියන එක දැන් ඇත්තරම ඒක වෙනවා මේ වෙන්න පුළුවන් ඉස්සරහට. මොකද eBay එක තමන්ගේ payment gateway එක තමන් අතට අරගත්තට පස්සේ මේවට එතකොට මේවට ප්‍රශ්නයක් වුණොත් කෙලින්ම එන්නේ eBay through තමයි. ඉතින් මේ court order එකක් lawsuit එකක් ආපු එක case එකක් මේ මගේම follow කෙනෙක් මට යපු එක අපිට දැන් තියෙන කලින් කරා වගේ නෙමෙයි බොහොම පරිස්සමින් තමයි eBay මේ විකේ විකුණන එක කරන්න වෙන්නේ. කරන්න ඕන. ඒ කියන්නේ කලින් කරා කියන්නේ අපි වැරදි කරා අපි දැන දැනත් වැරදි කරා. දැන් ඒවා මේ අතට හවු වෙනවා. ඒව නිසා තමයි මේ වගේ දේවල් වෙන්නේ. ඉතින් මෙතනම කෙලින්ම ඒගොල්ලෝ කියලා තියෙන කම්පැනි නම සඳහන් කරලා has filed lawsuit in the United States claiming that your account was used sell inauthentic. authentic නැති ඒවා replicas. දැන් ඔක්කොටම කරන කට්ටියට හොඳ මැසේජ් එකක් මේක මේ warning එකක් වගේ තමයි alert එකේ ඉන්න මේක ඉතින් අයින් කරාට පස්සෙත් මේක එන්න පුළුවන් කියන එක මේ ඔළුවේ තියාගන්න මොකද ඊට පස්සෙත් එන මේක ප්‍රශ්න තියෙන්නේ eBay එක ඇතුලේ මෙන්න එක. ඉතින් ඔයාලට eBay එකේ විකුණන්න බැරිද? PayPal එකක් මොන හරිම PayPal එක අයින් කළා වෙන PayPal එකක් හර අපිට link කරගන්න පුළුවන්. ඉතින් eBay එකේ හොඳට ආදන් ආපු accounts වල මේ වගේ ප්‍රශ්නයක් ආවොත් ගොඩක් මුහුණ දෙන්න සිදු වෙනවා. ඉතින් ගොඩක් තැන් වලින් කියනවා replica මේ කරනවා ගොඩක් තැන් වලින් කරන්නත් කියනවා. ඉතින් ඒවට තියෙන හොඳම උත්තර තමයි මේවා දැනට කරනවා නම් දැම්ම හරි මේව නවත්තලා හරියාකාරව කරන්න පුරුදු වෙන්න. right ඒතකොට මෙතන මම ටිකක් ඇතුළට ගිහිල්ලා කියන්නම් please take this not seriously. seriously ගන්න කියලා කියන්නේ USA ඉන්නවනම් තමයි අපිට serious ගන්න වෙන්නේ. ඉතින් මෙහෙ නැහැ. හැබැයි දැන් ඔයාගේ eBay payments මෙම ආවට පස්සේ ඉස්සරහට හැදෙන rules and regulation මොනවද කියන දැන් අපි දන්නේ නැහැ. අපිට එහෙන් අපිට court order එකක් එවන්න පුළුවන්ද? නැත්නම් අපු seize කරයිද? ඔයාගේ funds eBay එකේ තියෙන. ඉතින් ඒවා එකක්වත් අපි දන්නේ නැහැ මොනවද වෙන්නේ කියලා. ඉතින් හරි දේ තමයි හරියාකාරව කරන්න. හරියාකාරව කරනවා නම් මේ කිසිම දෙයකට ගැටලුවක් වෙන්නේ නැහැ. right කියලා තියෙනවා if you ignore this matter the court may rule that you have forfeited your legal defense and the court may force eBay to permanently disable your account. අපිට අපරාධය හදාන් ආපු එක එහෙම පෙම නැති වෙනවා. මේක contact කරන්න කියලා දාලා තිනවා කෙලින්ම counselor කෙනෙක්ගේ number එකක් තියෙන්නේ. අර PayPal එකේ court order එක හා සමානයි. ඉතින් මේ වගේ දෙයකින් වෙන්නේ ඉතින් ඔයාගේ තියෙන හදාගෙන ආපු එක කැඩි එකකට යනවා නම් ඒක හදාගෙන හරියට එතකොට වෙන්නේ මෙතනින් ගිහිල්ලා නැදෙන එක. ඉතින් මේව ගැන මට තිබෙන අත්දැකීම තමයි මම මේ වීඩියෝස් වලත් බෙදාගෙන තියෙන්නේ. මේකත් අලුත් අත්දැකීමක් අපි හැමෝටම. ඉතින් ඒක ඕගොල්ලෝ දැන් කරනවා නම් දැනුත් ඒ දැන් කරන එක අඩු ගානේ නවත්තන්න. නවත්තලා හරියාකාරව කරන හරි විදියට මේ rules and regulation තව ඉස්සරහට වැඩි වෙන්න පුළුවන් අනිවාර්යෙන් මේ eBay එක අතට ආවට පස්සේ. ඉතින් මෙතන court order එකේ තියෙනවා details ටික තියෙනවා. මේකේ තියෙන අන්තිමට doing so may result in your account being permanently disabled. මේක මේක කරේ නැත්නම් එක්ක මේවා නැවත රිලීස් කරොත් මේක follow කරේ නැත්නම් මේ සමාගමට අයිති products ඔයාගේ account එක නැති වෙනවා. ඉතින් මේකේ එකම දේ දැනට මේක තියෙන්නේ එතකොට අපි respond කරන්න ඕන stage එකේ. මම මේ userට මේ follower කිව්වේ එකයි සහෝදරයටත් මේක තියෙන්නේ තාම respond කරන rate එක. ඉතින් මේක හැදිලා එන මාස දෙකක්වත් තුනක්වත් යනවා. එතකන් එයාට selling ටික කරගන්න පුළුවන්. කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. හැබැයි එතනින් එහාට තමයි එයාට account එක නැති වෙන්නේ. selling ටික කරගෙන යනකොට පළවෙනි warning එකක් එනවා මේක respond කරන්න කියලා තව warning එකක් එනවා. ඊට පස්සේ තමයි account එක disable කරලා දාන්න. ඉතින් මේක නැවත account එක ගන්න වෙන්නේ නැහැ. මොකද අපිට දැන් ලංකාවේ ඉන්න අපිට බෑ මේ කම්පැනිත් එක නඩු කියන්න. අපි කරලා තියෙන වැරද්දකුත් නිසා. ඉතින් මේක accept කරලා මේකට fine එකක් ගෙවන්න එක තමයි තියෙන්නේ. මම අර කලින් මගේ PayPal court order video එකෙත් මම කියලා තිබ්බේ මගෙත් එහෙම වෙලා මම $1000ක් ගෙව්වා. එහෙ lawyer කෙනෙක් through මේ මගේ partner ගේ through ගෙව්වා online. එතකොට ඒ වගේ කරන්න මේ
අපිට හැකියාවක් ඇත්තටම නැහැ. ගොඩාක් අඩුයි. ගොඩාක් සීමිතයි. ඉතින් එහෙමම එක්කෙනෙක් මේ රෙස්පොන්ඩ් කරනවා නම් මේකට කතා කරලා ඔන්ලයින් මේකකට තමයි යන්නේ. ඉතින් අපි කවුරුත් දන්නවා අපි කවුරුත් ඩොලර් 1000ක් ඩොලර් 2000 3000 4000 එහෙම ගෙවන්න මේ අපි මේ සූදානම් වෙන්නේ නැහැ. මේ වගේ බිස්නස් එකක් බොහොම සුළුවෙන් මුලින්ම පටන් අරගෙන කරගෙන යන්න. ඉතින් අපි නොදැනුවත්කම නිසා මේ වගේ වැරදි වෙනවා. ඉතින් මේ වැරදි හදාගන්න එක තමයි වැදගත් වෙන්නේ. මේ වැරද්ද රිපීට් කරන්න නැතු. ඉතින් මේක බලන කෙනෙක් හරි තව කෙනෙක්ට හරි කියන්න මේ වගේ දේවල්. එතකොට ගොඩක් ලේසි ඒගොල්ලන්ට මේකට මේ යොමු වෙන්න මේ වැරදි නොකරගෙන ඉදිරියට යන්න. ඉතින් මේ කියන්න තියෙන දේ ඉස්සරහට ස්ට්‍රික් වෙනවා කියන්නේ මේවා අනිවාර්යයෙන්ම හොයලා බලයි. ඒවා නිසා ඔයගොල්ලන්ගේ සෙලින් කරගෙන යන එක හරි පාත් එකට අරගෙන කරන්න. එතකොට මේකක්වත් ගැටලුවක් වෙන්නේ නැහැ. follow the correct path. පාත් එක හරිනම් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. මේ වගේ ලොකු මේ බ්‍රෑන්ඩ්ස් වලට මේ ගිහිල්ලා ඒවා එන එක නෙමෙයි හිතන්න ඕන. පොඩි බ්‍රෑන්ඩ්ස් වලට උනත් එන්න පුළුවන්. කාගේ හරි අයිතියක් වටින තියෙන එකකට අපි කරොත් අපිට එන්නේ ඒකට අනිවාර්යයෙන්ම ෆයින් එකක් ගෙවන්න හරි අපි ඒකට මුහුණ දෙන්න සිදු වෙනවා. නැත්තම් අපි අර පෙලිපෙලටම කියන්නේ එකයි රෙප්ලිකා මේව කරගෙන යනකොට ඒකේ ආසාව හිතෙනවා ඉක්මනට විකිනෙනවා හොඳ ප්‍රයිස් එකක් ලැබෙනවා වැඩි කරදර වෙන්න අවශ්‍ය නැහැ කීවර්ඩ්ස් වැඩි දාන්න ඕනේ නැහැ ඉතින් ඉක්මනට විකිනෙනවා අන්තිමට මේ තැනදී වායි මේ ෆුල් ස්ටොප් එකක් තමයි තියන්න වෙන්නේ ඔයාට එතනින් එහාට කරගන්න බැරි වෙන එක. ඉතින් එතකොටම ඔයාට තේරෙයි අපරාධ මෙච්චර කාලයක් කරන් ආපු එක මෙතනින් එහාට ඔයාට කිසි දෙයක් කරගන්න බැරි නවත්ත ගන්න වෙනවනේ නේද කියලා. ඉතින් ඒකයි හරි පාත් එකට යන්න time to be vigilant. මෙන්න මේක ඔළුවේ තියාගන්න හැම වෙලේම vigilant. ඒ කියන්නේ මේකෙන් ඉන්න දෙයක් සිදු වෙනවා කියලා නැත්තම් වෙන්නේ ඔයාට රිස්ක් එකක් තියෙනවා කියන එක ඔයාට හැඟෙන්නේ නැහැ. මේකට පුරුදු වුණාට පස්සේ. අපිට ගොඩක් කට්ටිය වෙලා තියෙන එකයි අපි රිස්ක් එක ගැන හිතන්නේ නැහැ. මේකට පුරුදු වෙනවා. සල්ලි එනවා හොඳට මුදල් ලැබෙනවා. හොඳ ප්‍රයිසස් වලට විකිනෙනවා. එතකොට තව ඉෂුස් තියෙනවා. ඒක වීරෝ වදිනවා. ඒ ඔක්කොම එක තැනකට එකතු වෙනවා. අන්තිමේටම ගලව ගන්න බැරි තැනට එකතු වෙනවා මේ වගේ කෝට් ඕඩ් එකක් ආවොත්. ඉතින් අපි දන්න ඉස්සරහට ලංකාව ඇතුලේ තියෙන නීතිත් එක්ක ඒගොල්ලෝ කොහොම ගනුදෙනු කරයිද අපි දන්නේ නැහැ කිසි දෙයක්. මේ වගේ ඒවා ඉස්සර ආවෙත් නැහැ. ගොඩක්ම බොහොම කලාතුරකින් තමයි ඒ දවස්වල ආවේ එන්නෙත් නැති තරම් දැන් එන්න පටන් ගන්න හිතන්න එතකොට එළියට ගිහිල්ලා තියෙන්නේ රෙප්ලිකාම කරනවා කියන එක අපි වැරදි පාත් එක කියන්නේ හරි පාත් එක නම් කිසි දෙයක් වෙන්නේ නැහැනේ ඉතින් ඒක නිසා පුලාන් තරම් එක මිනිමයිස් කරගන්න මිනිමයිස් කියන්නේ නවත්තන්න එහෙම කරන කෙනෙක්ට ඒකේ අපි කතා කරන භාෂාවෙන් රහ දරුණට පස්සේ ඒක අතාරින්න ගොඩක් අමාරුයි ඒකයි තිත්ත ඇත්ත හැබැයි හරි දේ රහක් ඇතුව කන්න වැරදි දේ රහක් ඇතුව කෑවොත් ගඟටත් ගුණ නැති වෙයි. හරිද? එතකොට මේ විජිලන්ට් කියන එක ඔළුවේ තියාගන්න හැම වෙලෙම ඒක තමයි හරියම වචනේ මම නම් හිතන්නේ මේ වගේ දේවල් කරද්දී. ඉතින් කෝට් ඕඩ් එකක් කියන එක ලේසි දෙයක් නෙමෙයි. බොහොම අමාරු දෙයක්. මම ඒකේ සම්බන්ධව තියෙන වීඩියෝස් දෙකක් මම හිතන්නේ තියෙනවා channel එකේ. ඒ දෙකත් මම මෙන්ෂන් කරන්නම්. ඒවත් බලන්න. එතකොට හැමදාම කියනවා වගේ drop shipping කියන එක eBay selling කියන එක ඔයාගේ හොබි එකක් විදිහට කරන්න පුළුවන් දෙයකින් හොබි එකක් විදිහට කරලා ඒක මේන් ඉන්කම් එකක් කරගෙන සක්සස් වෙන්න පුළුවන් දෙයක්. හැබැයි ඒක හරි විදිහට කරන්න ඕන. නැත්තම් ප්‍රසන්ටේෂන් එකක් දාලා ඒක පෙන්නලා මේක විකුණනවා නම් මේක මෙච්චර හොයන්න පුළුවන් එච්චරයි කියලා ඉතින් එහාට නවතින්නේ නැහැ. ඔයා මේකේ බිස්නස් එකක් කරන්නේ. ලංකාවේ ඇතුළේ බිස්නස් එකක් කරද්දී වෙන කෙනෙක්ගේ භාණ්ඩයක් විකුණන වෙන බ්‍රෑන්ඩ් එකක් විකුණනකොට ඒකට නඩුවක් දාන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි. සිම්පල් හිතනවා නම් ඒ වගේ. ඉතින් සාමාන්‍ය ජීවිතේ එහෙම නඩු දානවා නම් මේව ගැනත් බැරෑරුම්ම හිතන්න අපි බැරෑරුම් දෙයක් තමයි කරන්නේ right ඉතින් හොඳට හිතලා බලන්න මේක ඇත්තටම alert වෙන warning එකක් විදිහට හිතා ගන්න ඔයාගේ තියෙන මේ දේවල් ටික හරියට කරන්න eBay account එක බොහොම පරිස්සමින් කරගෙන යන්න එතකොට කිසි ගැටලුවක් වෙන්නේ නැහැ පටන් ගන්න කෙනෙක්ට අනිවාර්යයෙන් මේව follow කරන්න එතකොට මේවල තියෙන මේ වැරදි පාරට යන්නේ හරි පාත් එකට එනවා නැත්තම් වෙන්නේ වැරදි පාරෙම ගිහිල්ලා එයාටම frustrate වෙයි මේක කරන එක ඊට පස්සේ එයාගෙන් vibes යන එළියට drop shipping eBay selling හරි නැහැ කියලා තමයි. ඉතින් මම channel එකේ හැම වෙලෙම try කරන්නේ ඒක හරි path එකට ගන්න. ඒකම මෙතන mention කරේ follow the correct path කියලා. right තවත් පොඩි දෙයක් කිව්වේ ගොඩක් කට්ටිය කියනවා ලොකු දෙයක් කියලා. ලොකු දෙයක් හරි පොඩි දෙයක් හරි කමන්නේ. ඔයාගේ දියුණුවට මග සලස්වා ගන්න. right thank you එහෙනම් බලුවට විශ්වාස කරාට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපි sister channel එකේ තියෙනවා ePal hub ඒකත් subscribe කරන්න අපේ group එක තියෙනවා ePal dropshipping hub page එක තියෙන ඔක්කොම links තියෙනවා description එකේ ඒවා බලන්න ඒවත් එක්ක එකතු වෙලා ඔයාගේ දැනුම වර්ධනය කරගෙන දුර ගමනක් යන්න බොහොම ස්තුතියි all the very best bring more to Sri Lanka happy selling